Wish you a good day, dear students. මම මේ පණිවිඩයක් දෙන්න යන්නේ මේ වතාවේ, ඒ කියන්නේ 2026 A level English literature ලියන දරුවන්ටයි 27 ලියන දරුවන්ටයි. ඔබට තියෙන ගැටලුව තමයි ක්ලාසස් වලට එන්න ටයිම් නැහැ. ටියුෂන් පේපර් ක්ලාස් පටන් ගත්තාම එන්න ටයිම් නෑ. හුඟක් අය කියන්නේ සර් ඒ ටයිම් එකට අපිට ඉකෝන් ක්ලාස් එක තියෙනවා, ජර්මන් තියෙනවා, ජැපනීස් තියෙනවා. ඒ නිසා එන්න අමාරුයි. මොන ටයිම් එක දැම්මත් හැමෝටම ක්ලාසස් වැටිලා. මොකද හේතුව හැමෝම ටයිම් ටේබල් ෆික්ස් කරගෙන ඉන්නේ. ඒ නිසා මං මෙන්න මෙහෙම ඩිසිෂන් එකකට ආවා. මගේ අවුරුදු දෙකක් කරපු ක්ලාස් වල සියලුම රෙකෝඩින් මම ඔබට දෙන්න සූදානම්. හරි. ඒ කියන්නේ තියරි සහ රිවිෂන් පේපර්. දැන් පේපර්ස් තියෙන අවුරුදු ගානක ඒවා කරපුවා. ඒ වීඩියෝත් තියෙනවා. ඒ රෙකෝඩින් ටික ඔබට ඔක්කොම ගන්න පුළුවන්. විශේෂයෙන් දැන් මේ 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 වතාවේ ලියන දරුවන්ටත් ඒවා පුළු පුළුවන් වෙලාවට Tamanට තියෙන ෆ්‍රී ටයිම් එක අනුව ස්ටඩි කරන්න පුළුවන් ඔබේ ක්ලාස් වලට අමතරව. මං හිතනවා ඔබට ඒක යම් උදව්වක් වෙයි කියලා ඔබේ පේපර් එක ගොඩ දාගන්න. රයිට්. අවුරුදු දෙකක ඒවා සාමාන්‍යයෙන් 200ක් විතර තියෙනවා. මං එක්ස්ට්‍රා ක්ලාසස් කර කර හුඟක් කරලා තියෙනවා. ඔබට ඒ සියල්ල දෙන්නම්. කැමති කෙනෙක් ඉන්නවා නම් මට WhatsApp message එකක් එවන්න. එක මාසයක පන්ති ගාස්තුවක් පමණක් ඒ සඳහා මං අය කරනවා. ඒ කියන්නේ පන්ති ගාස්තුව රුපියල් 4000යි 4000. ඒක ගෙවලා ඔබට අවුරුදු දෙකේම videos recording, video recordings, paper class වල ඒවා තියරි ඔක්කොම ගන්න පුළුවන්. හරි. ඒ පණිවිඩය දැන් මං දෙන්න ගත්තේ. හරි. Wish you all the best. Thank you.